සුබ දවසක් හැමෝටම. අද අපි ළඟ තියෙනවා රෙක්ස්ටන් Ssangyong කාර් එකක්. මේකේ Airbag light එක on වෙලා තියෙන්නේ. ඒක තමයි fix කරන්න යන්නේ. මේකට මට අවශ්‍ය කරනවා කලින් මම diagnose කරා. ඒක නිසා මට ඕනි කරන්නේ clock screen එක මාරු කරන්න මේ වාහනේ. ඒකට ඕනි කරන tools ටික තමයි මේ මල් ළඟ තියෙන්නේ. මුලින්ම මම බැටරි එක ඩිස්කනෙක්ට් කරගන්න එක තමයි කරන්න යන්නේ. මේකට 10mm ස්පෑනර් එක පාවිච්චි කරලා මම නෙගටිව් වයර් එක ඩිස්කනෙක්ට් කරගෙන වැඩේ පටන් ගන්න යන්නේ. හරි. දැන් අපිට තියෙන්නේ Airbag එක ගලව ගන්න. Airbag එක ගලව ගන්න ස්ටියරින් වීල් එක යට තියෙන Airbag එකේ ඇන දෙක බුරුල් කරගන්න එක තමයි කරන්න ඕනි. මේකේ තියෙන්නේ මම මේකට පාවිච්චි කරනවා T30 tool එක. T30 tool එකෙන් මම Airbag එකේ ඇන දෙක බුරුල් කරගන්න එක තමයි කරන්නේ. මේ විදිහට ඇන දෙක බුරුල් කරගත්තට පස්සේ Airbag එක මේ විදිහට ගලව ගන්න පුළුවන්. Airbag එක ඊට පස්සේ අපිට තියෙන්නේ Airbag එක ඩිස්කනෙක්ට් කරගන්න. මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන කහ පාට ලොක් එකක් තියෙනවා. ඒ ලොක් එකෙන් තමයි මේ සොකට් එක ලොක් කරගෙන ඉන්නේ. ඒකට මම පාවිච්චි කරනවා හුක් ටූල් එක අරගෙන මම මේ ලොක් එක උඩට උස්සලා අන්ලොක් කරනවා. ඊට පස්සේ මේ ක්ලොක් ස්ක්‍රීන් එක අපිට ඩිස්කනෙක්ට් කරගන්න පුළුවන්. පොඩ්ඩක් පරිස්සමට මේ වැඩේ කරන්න ඕනි. මේ විදිහට ඩිස්කනෙක්ට් කරගත්ත Airbag එක ගලවලා අයින් කරගන්නවා. right. දැන් අපිට තියෙන්නේ ස්ටියරින් වීල් එක ගලව ගන්න. ස්ටියරින් වීල් එක ගලව ගන්න කලින් මේ තියෙන ඔක්කොම වයර්ස් ටික අන්ප්ලග් කරගන්න. ඊට පස්සේ මතක ඇතුව ස්ටියරින් වීල් එක ගලවන්න කලින් තියෙන පොසිෂන් එක මාක් කරගන්න. සමහරක් වාහනවල මාක් එකක් එනවා. මාක් එකක් නැත්නම් අනිවාර්යෙන් මාක පෙන්නක් හරි මොකක් හරි පාවිච්චි කරලා මාක් එකක් දාගන්න. මොකද ගලවන පොසිෂන් එකටම ස්ටියරින් වීල් එක ආපහු හයි කරන්න ඕනි. මේකට මම පාවිච්චි කරනවා 21mm deep socket එක. Rattel gun එක පාවිච්චි කරලා මම මේක ස්ටියරින් වීල් එකේ බෝල්ට් එක ගලවලා ස්ටියරින් වීල් එක ගලව ගන්න යන්නේ. මේ විදිහට අපි දැන් ස්ටියරින් වීල් එක ගලවලා අයින් කරගන්නවා. මේ විදිහට ස්ටියරින් වීල් එක අයින් කරලා පස්සේ අපිට තියෙන්නේ ස්ටියරින් කොලම් එකේ තියෙන කවර්ස් දෙක ගලවලා අයින් කරන්න ඕනි. මොකද ඒක ගලවන්න නැතුව අපිට ක්ලොක් ස්ක්‍රීන් එකට ඇක්සස් නැහැ. ඒකට Phillip screw බෝල්ට් තුනකින් හයි වෙලා තියෙන්නේ. උඩින් ඇන දෙකකුයි යටින් එක ඇනෙකුයි. ඒ ඇන තුන ගලවලා ප්ලාස්ටික් කවර් එක ගලවලා අයින් කරගන්න යන්නේ. දැන් අපිට ක්ලොක් ස්ක්‍රීන් එකට ඇක්සස් තියෙනවා. ක්ලොක් ස්ක්‍රීන් එක ගලව ගන්න යන්නේ. මෙන්න මෙතන ක්ලොක් ස්ක්‍රීන් එකේ තියෙන ලොක් තුනකින් තමයි ක්ලොක් ස්ක්‍රීන් එක ලොක් කරගෙන ඉන්නේ. මේ ලොක් තුන පන්නගෙන ක්ලොක් ස්ක්‍රීන් එක අපි ගලවලා ගමු.
ලොක් ස්ක්‍රීන් එක පන්න ගත්තට පස්සේ මේ වයර්ස් ටික අන්ප්ලග් කරගන්න එක ලේසියි. ඒ විදිහට වයර්ස් ටික අන්ප්ලග් කරලා ගලවගත්ත ක්ලොක් ස්ක්‍රීන් එක තමයි මේ තියෙන්නේ. අපි දැන් මේ ක්ලොක් ස්ක්‍රීන් එක වෙනුවට අලුත් ක්ලොක් ස්ක්‍රීන් එකක් ඉන්ස්ටෝල් කරන්න යන්නේ. මම මේකට ජෙනුයින් ක්ලොක් ස්ක්‍රීන් එකක් ඕඩර් කරා. ඒ ක්ලොක් ස්ක්‍රීන් එක තමයි මේ තියෙන්නේ. මතක තියාගන්න මේ ක්ලොක් ස්ක්‍රීන් එකේ මේ උඩ තියෙන මේ සුදු පාට ලොක් එක ගලවලා අයින් කරන්න එපා. දැම්ම මේ විදිහට ක්ලොක් ස්ක්‍රීන් එක අපි හයි කරගන්නවා ගලවගත්තු විදිහටම. ස්ටීරින් වීල් එක හයි කරද්දී මතක තියාගන්න අපි මාක් කරගත්ත මාක් එකටම ස්ටීරින් වීල් එක හරි පොසිෂන් එකට දාන්න ඕනි. මෙන්න මේ වෙලාවේදී ක්ලොක් ස්ක්‍රීන් එකේ අර පෙන්නපු ලොක් එක ගලවලා අයින් කරලා ක්ලොක් ස්ක්‍රීන් එක අපි දැන් ප්ලග් කරගන්න යන්නේ. මේ විදිහට එයාබෑග් එක අපි හයි කරගත්තා. හයි කරගෙන බැටරි එක කනෙක්ට් කරලා කෝඩ් එක ක්ලියර් කරලා තියෙන්නේ. දැන් අපි ස්ටාර්ට් කරමු. මේක දැන් එයාබෑග් ලයිට් එක ඕෆ් වෙලා තියෙන්නේ. ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් ABS ලයිට් ඔන් වෙලා තියෙන්නේ. ඒ ෆෝල්ට් එක මම මේ වෙලාවේ හදන්නේ නැහැ. එයාබෑග් ලයිට් එක ෆික්ස් කරගන්න මේ විදිහටයි ක්ලොක් ස්ක්‍රීන් එකක් චේන්ජ් කරගන්න. හැමෝටම ස්තුතියි.